මම අද ඔයාලට බේකරියේ වගේම ගොඩක් රසට lemon poppy seed muffin හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ lemon poppy seed muffin හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. lemon poppy seed muffin හදන්න oven එක Fahrenheit 425ට එහෙම නැත්නම් Celsius 218ට preheat වෙන්න තියෙනවා. ඒ වගේම muffin tray ඒකට මේ විදිහට muffin cup ටිකක් දාලා අරගත්තා. palm පිටි, baking powder, baking soda, ලුණු, poppy seed, lemon zest, Greek yogurt, melted butter, bitter, kiri, lemon juice, vanilla, සීනි අරගෙන තියෙනවා. ග්ලේස් එකට icing sugar, lemon juice අරන් තියෙනවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයන් description box එකේ දාලා තියෙනවා. පාන් පිටි ටික මේ විදිහට ස්ට්‍රේන් එකකට දානවා. පාන් පිටි එකට baking powder එකතු කරනවා. baking soda එකතු කරනවා. පිටි, baking powder, baking soda ස්ට්‍රේනර් එකකින් මේ වගේ ලොකු බෝල් එකකට හලනවා. පාන් පිටි එකට poppy seed ටික දානවා. හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට සීනි ටික තියෙන සීනි ටිකට lemon zest එක මේ විදිහට දාලා අතින් හොඳට මිශ්‍ර කරනවා. සීනි වලට හොඳට lemon zest එක එකතු වෙනකම් මේ විදිහට හොඳට මිශ්‍ර කරනවා. බලන්න සීනි වල පාට දැන් අත් lemon zest එකේ තියෙන ඔයිලි ගතිය හොඳට මේ සීනි වලට එකතු වෙනකම්ම මේ වගේ අතින් හොඳට මිශ්‍ර කරන්න ඕනේ. lemon zest එක හොඳින් මිශ්‍ර කරපු සීනි එකට Greek yogurt දානවා. ඉතින් ඔයාලට Greek yogurt නැත්නම් මම මීට කලින් වීඩියෝ එකකින් Greek yogurt හදාගන්න හැටි ඉදිරිපත් කරලා තියෙනවා. අන්න ඒකේ link එකත් description box එකේ යටින් මම දාලා තියෙනවා. ඒ වගේම melted butter ටික මේ විදිහට දානවා. කිරි ටික එකතු කරනවා. ඒ වගේම ලුණු තේ හැඳි කාලක් එකතු කරනවා. lemon juice ටිකත් මේ විදිහට එකතු කරනවා. bitter දෙකත් මේ විදිහට එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. ඒ වගේ හොඳට මිශ්‍ර කරනවා. සීනි මිශ්‍රණය පිටි මිශ්‍රණයට එකතු කරනවා. ලම්ප් හිටින්නේ නැති වෙන්න හොඳින් මිශ්‍ර කරනවා.
මෆින් කප් වල 4න් 3ක් විතර පිරෙන විදිහට lemon poppy seed muffin මිශ්‍රණය මේ විදිහට දානවා. ෆැරන්හයිට් 425ට එහෙමත් නැත්නම් සෙල්සියස් 218ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 15ක් 17ක් අතර වෙලාවක් බේක් කරනවා. විනාඩි 15ක් වගේ ගියාම ඔයාලට ටූත් පික් එකක් ගහලා බලන්න පුළුවන් ටූත් පික් එක ක්ලීන් වෙනවද කියලා. ටූත් පික් එක ක්ලීන් වෙන්නේ නැත්නම් තවත් විනාඩි කිහිපයක් තියන්න. බේස් එක හදන්න අයිසින් සුගර් වලට ලෙමන් ජූස් එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. ග්ලේස් එක ටිකක් ඝනකමට ඒ වුණත් මේ වගේ පෑන් කේක් බැටර් එකක වගේ වැක්කිරෙන පදමට හැදුවා. ෆැරන්හයිට් 425ට එහෙම නැත්නම් සෙල්සියස් 218ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 17ක් බේක් කරපු lemon poppy seed muffin ටික වයර් එකක නිමෙන්න තියලා මේ විදිහට lemon glaze frosting එක දානවා. බේකරිය වගේම මේ වගේ ගොඩාක් රසට හදපු lemon poppy seed muffin වලට ඔයාලත් කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාමත් ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දීලා ඔයාලගේ යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. අපි එහෙනම් ආයිත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.